Hi guys. ඉතින් අද වීඩියෝ එකකින් අපි හදන්නේ හඳුන්කුරු රඳවනයක්. ඉතින් හඳුන්කුරු රඳවනයක් කියම ඔයගොල්ලෝ දන්නා ඔයගොල්ලෝ ගෙදර හඳුන්කුරු පත්තු කරන නැති අනිවාර්යයෙන්ම පත්තු කරාට පස්සේ මොකද වෙන්නේ? අලු වැටිලා මේ වගේ හැමතැනම විසිරලා යනවා. ඉතින් ඔන්න ඔය ප්‍රශ්න තියෙනවා. ඉතින් හුලඟක් ආවොත් ඔය ටික ගහගෙන යනවා කොහෙට හරි තියෙන ඒරියා එකට. ඉතින් ඔන්න ඔය ප්‍රශ්න නිසා මම හිතුවා මෙන්න මේ වගේ සොලියුෂන් එකකට ගේන්න. ඉතින් මේක හරි සිම්පල් වැඩක්. හැබැයි මම මේක කරන විදිය මේක හදන විදිය ඔයගලන්ට පෙන්නන්නම් මේ වීඩියෝ එකේ. ඉතින් මම හිතනවා මේක ඔයගලන්ට ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් මේ වැඩේට අපි යූස් කරන්නේ ලිටර් 375 බොටල් එකක් වීදුරු බොටල් එකක් ප්ලාස්ටික් කැමි වැඩි යූස් කරන්න බෑ. ඒත් එක්කම කී ටැග් වල ඔයාලා දැකලා ඇති කීස් දාන අර රින් එක අපිට ඒ ජාතිය රින් එකකුත් ඕනේ වෙනවා. විශේෂයෙන්ම මේ ප්‍රොජෙක්ට් එකට ඕන වෙනවා මෙන්න මේ වගේ ඩ්‍රිල් බිට්ස්. මේවා ග්ලාස් විදින ඩ්‍රිල් බිට්ස්. මේක රුපියල් 100ක් විතර වගේ තමයි මට උනේ. මම තුනක් ගත්තා මිලිමීටර් 8 තමයි යූස් කරන්නේ. මම මේකේ මූඩිය ගලලා අයින් කරගන්නවා. මිලිලිටර් 375 බොටල් එකක් ගන්න හේතුව තමයි සාමාන්‍යයෙන් අපේ කඩෙන් මිලදී ගන්න පුළුවන් හඳුන්කුරු වල උසට හරියන්න මිලිලිටර් 375 බොටල් එකක්. ඉතින් ටිකක් ලොකු බොටල් එකක් ගත්තත් ප්‍රශ්නයක් නැහැ. ඒ වුණාට මිලිලිටර් 375 බොටල් එකේ සයිස් එක තමයි මේ ඔයාලට පේන විදිහට හඳුන්කුර ඇතුළට යවන්න පුළුවන් නියම ගානට තියෙන්නේ. අපි මේක යූස් කරනකොට හඳුන්කුරේ මේ පේන විදිහට උඩ කොටස එළියට තමයි තියෙන්නේ. විශේෂයෙන්ම අපිට කරගන්න තියෙන්නේ මෙන්න මේ ඩ්‍රිල් බිට් එකක් යූස් කරලා මේ බොටල් එකේ පහලින් සිදුරක් හදාගන්න එක. ඊට කලින් මම මේ මෙටල් ක්ලිප් එකත් කපලා අයින් කරගන්නවා. මේකත් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ වගේ සාමාන්‍ය පේපර් කටර් එකකින් මේක කපලා ඉවත් කරගන්න පුළුවන්. අපිට මේ බොටල් එකේ ලේබල් එකත් ගලව ගන්න ඕනේ. කොහොමත් අපි වතුර එකකට වතුර භාජනයකට මේ බෝටල් එක දානවා. පෙඟුනට පස්සේ ඒකත් අපිට එහෙමම ගලව ගන්න පුළුවන්. මේක වතුර භාජනයකට දාන්න හේතුව තමයි අපි මේකේ සිදුරක් විදිනවා. ඉතින් ඒ සිදුර විදිනකොට අපි අනිවාර්යයෙන්ම වතුර භාජනයක දාලා තමයි මේ සිදුර විදගන්නේ. ඉතින් මම මේ වගේ වතුර එකක මේක පොඩ්ඩක් දානවා ටිකක් වෙලා. ඒතකොට ලේබල් එකත් ගානට පෙඟෙනවා. එතකොට ගලවලා ගන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ මේකේ සිදුර විද ගන්න. ඉතින් මෙන්න මේ විදිහට වතුර භාජනයක දාලා මේක බිඳින්න එක හේතුවක් තමයි ඩ්‍රිල් බිට් එකයි බෝතලේ දෙකම රත් වෙනවා. රත් වුණොත් බෝතලේ බිඳෙන්න ඉඩ තියෙනවා. ඒක එක හේතුවක්. මම මේ කොටස ස්කිප් කරන්නේ ෆාස්ට් ෆෝවර්ඩ් කරන්නේ නැහැ. ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඇක්චුවල් ටයිම් එක කොච්චර වෙලාවක් යනවද කියලා මේක විද ගන්න. අනික් හේතුව තමයි මේ විදිහට විදිනකොට ඔයාලට පේනවා ඇති ඩස්ට් එක වගේ කුඩු වගේ විසිරෙනවා. ඉතින් මේවා එළිය තියාගෙන විද්දොත් වාතයත් එක්ක විසිරලා යන්න පුළුවන්. හැමතැනම වැටෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමයි මේ වතුර එකක දාගෙන විදින්නේ. එතකොට ඔක්කොම වතුර එකට තමයි වැටෙන්නේ. අපිට වතුර එක පරිස්සමට ඉවත් කරගන්න පුළුවන් විදලා ඉවරනාට පස්සේ. මේ වැඩේ නවත්ත බොහොම හිමීට කරන්න ඕන වැඩක්. ලොකු ප්‍රෙෂර් එකක් දෙන්න හොඳ නැහැ. බින්දෙන්න ඉඩ තියෙනවා. සාමාන්‍ය අතේ ගානට තියාගෙන තමයි අතේ ගානට ප්‍රෙෂර් එක තියාගෙන තමයි ඩ්‍රිල් කරන්න ඕනේ. ඔයාලට පේන ඇති ටිකක් වෙලා ඩ්‍රිල් කරනකොට මේ වගේ මාක් එකක් හිටිනවා බෝටල් එකේ. එතන තමයි පොයින්ට් එක. එතනම තමයි දිගටම විදින්න ඕනේ. ඊට පස්සේ නවත්ත විදින එක තමයි වඩා සුදුසු. මොකද පොඩ්ඩ කැපෙනවා මේ විදිහට විදිනකොට. ඊට අමතරව පොඩ්ඩක් රවුමට කැරකෙව්වට කමක් නැහැ. ගොඩක් නෙමේ ටිකක් ඩ්‍රිල් එක
එතකොටත් ටිකක් වැඩිපුර කැපෙන්න බලනවා ගොඩාක් නැතුව ටිකක් විතර වගේ මෙන්න මේ විදිහට ඩ්‍රිල් එක කරකවන්න ගමන් විදින්න පුළුවන්. ඒතකොට ඉක්මන් කරගන්න පුළුවන් මේ සිදුර හදාගන්න. ඔන්න දැන් ඔයාලට පේනවා ඇති සිදුරු වෙලා තියෙන්නේ සම්පූර්ණ සිදුර හැදිලා නැහැ තාම. එහා පැත්තට යනකම් ග්‍රිල් එකේ මුල් හරිය ගිහිල්ලායි තියෙන්නේ. ඉතින් දැන් මේතනම විදලා අපේ මිලිමීටර් 8 සයිස් එකට අපි හෝල් එක හදා ගන්න ඕන. පොඩ්ඩක් කෙලුණාට පස්සේ ඉතින් එහාට දිගටම වේගෙන් විදගෙන යන්න පුළුවන්. ගොඩාක් තද කරන්න එපා ඒත්. එතකොට පළුදු වෙන්න පුළුවන්. හැබැයි පොඩ්ඩක් කෙලුණාට පස්සේ මේ වගේ ඉක්මනට අපිට විදලා ඉවර කරගන්න පුළුවන්. ඉතින් ඔන්න දැන් සම්පූර්ණයෙන්ම මිලිමීටර් 8ක හෝල් එකක් වැදිලා තියෙන්නේ බොටල් එකේ. ඉතින් මේ ගමම මම මේකේ ලේබල් එකක් ගලවලා අයින් කරනවා. පෙඟිලා නිසා දැන් ලේබල් එක බොහොම ලේසියෙන් අයින් කරගන්න පුළුවන්. ඔයගලන්ට බොටල් වල ලේබල් ගලවන එක ගැන ගැටලුවක් තිබුණා. පොඩ්ඩක් පොගන්න දැම්මට පස්සේ මෙන්න මේ වගේ ලේබල් එක නිකම්ම අපිට ගලව ගන්න පුළුවන්. ඉතින් බෝතලේ විද්දට පස්සේ මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. ඔයාලට දැන් පේනවා ඇති අනුකූර මේ විදිහට තමයි අපි දාන්නේ. ඉතින් මේකට හේතුවක් තියෙනවා මෙන්න මේ හිලක් විදින්න. අද අපි ඒක පත්තු කරලමු බලමු. මම ඉස්සෙල්ලා කිව්වා අපිට මේ වගේ රින් එකක් ඕන වෙනවා කියලා කීටැක් වලට එන ඒක පාවිච්චි කරන්න අපි මේක මෙන්න මේ විදිහට රඳවන්න අපිට පේනවා ඇති. මෙන්න මේ විදිහට රඳවලා අපි මෙන්න මේ විදිහට බෝතලය ඇතුළට දානවා. මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඉතින් ඔච්චර තමයි මේක. ඉතින් තව පොඩ්ඩක් ඕනනම් ඩෙකරේට් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි හඳුන් කූරු රඳවනය යූස් කරන්නේ. ඉතින් හරියම ලේසි. හඳුන් කූරු දෙකක් තුනක් වුණත් මේ විදිහට දාගන්න පුළුවන්. දාලා මෙන්න මේ විදිහට පත්තු කරලා මේක ඇතුළට දාන්න පුළුවන්.
ඔන්න ඔය විදිහට හොඳට එළියට දුම පැතිරිලා යනවා. හිලක් විදින එක ගැන මම කියන්නම් කියලා. මේ හිලක් විදින එකේ තේරුම ඉතින් දැන් මේ හිල නැත්තම් මෙතෙන්ට ඇතුළට වාතය ඇද ගන්න තැනක් නැහැ. මේ විදිහට එළියට යන්නේ නැහැ. දුම ඇතුළෙම පිරෙනවා. පිරුණට පස්සේ ටික වෙලාවකින් හඳුන් කූර නිමෙනවා. ඉතින් මෙන්න මේ විදිහට හිලක් විදගත්තට පස්සේ මෙතනින් වාතය ඇතුළට ගිහිල්ලා එළියට මෙන්න මේ විදිහට හොඳට වටේට පැතිරලා යනවා. අලු ඔක්කොම වැටෙන්නේ මෙතන වතුරට. ඉතින් එතකොට ක්ලීන් කරන එක ඔයාලට තේරෙනවා කිසි ගැටලුවක් නැහැ. මේකට වතුර ටිකක් දාලා අපිට ක්ලීන් කරගන්න පුළුවන්. ඉතින් තව දෙයක් තමයි මේකේ වෙන දෙයක්. මේ හඳුන් කුරු වල තියෙන මොන හරි හදන්න ගන්න මැටීරියල්ස් වල ඒවා පිච්චෙනකොට යම් කිසි විදිහක දැලි වගේ දෙයක් මේකේ බැඳෙන්න ඉඩ තියෙනවා. ඒකත් හොදලා ක්ලීන් කරන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලන් ටිකක් වයින් බෝතලයක් වගේ ටිකක් වෙන පාටක දුඹුරු පාට කොළ පාට ඒ වගේ වෙන පාටක බෝතලයක් ගත්තොත් ඔයගොල්ලන්ට ඒකත් මගාරව ගන්න පුළුවන්. වැඩි කාලයක් ක්ලීන් කරන්න නැතුව උනත් යූස් කරන්න පුළුවන්. ඉතින් සිම්පල් දෙයක් වෙයි ඉෆෙක්ටිව්. හැමතැනම අලු විසිරෙන්නේ නැහැ. මේ විදිහට දුමත් සුවඳත් හැමතැනම හොඳට පැතිරෙනවා. ඉතින් guys මම හිතනවා මේක මොන හරි දෙයක් ඔයගොල්ලෝ ගන්න නැති මොන හරි අයිඩියා එකක් ගන්න නැති. ඉතින් අපි ආයෙත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් ගිහින් එන්න. bye.